අපි අද ඩේ අවුට් එකක් යනවා. ඒකේ කට්ටියට තෑගි දෙන්න ඕනේ. මං මගේ යාළුවන්ට තෑගි දෙන්න ගත්තා. දැන් මගේ 6 දෙනෙක් එනවා. හයක් දෙන්න ඕනේ. ඒතකොට තෑගි හයක් අපි හැමෝම අරන් යනවා හය හය. මං ගත්තේ මෙන්න මේවා. ඉතින් අපි ලස්සන රිබන් එක ගැට ගහලා ලස්සන කරලා දෙමු. මල් මොකද කොහෙද මොකද මේ කොච්චර වටිනවද මේ ගොල්ලන්ට? මටත් එක්ක ගත්ත වතුරක් නෙමෙයි ගොබල කපා ගන්න. මං මෙතෙන් දානම් අපි නිකන් කරන මේක අපි කට්ටිය කොහොමද කරන්න කියලා ඒ ට්‍රෙන්ඩ් එක. ඉස්සලාම නංගි දාමු නංගි. මේ පිළිවෙලට යමු. හලෝ. ඔහොම ඉන්න. මෙතන ටක් ගාලා ලස්සනට දාන්න. මට ඒක අන්තිමට දාන්න තිබ්බා. ඔව් ඔව් සේම්. අම්මට ඕ මේකට පිස්සුද? අඩෝ ලස්සනයි. ඒ උඹට පිස්සුද බං? ඒ පිස්සුද ඇත්තටම? යකෝ අපිට මේ යකෝ ආදරේට අඩෝ ආදරේට කියලා මේ සිරාවට එහෙමයි මට මේ වෙලාවේ මට සල්ලි නැහැ. මම හිතනවා මේක ඔයාලට සෑහෙන ප්‍රයෝජනවත් වෙයි කියලා. ඒ නිසා හා මගේ. ඇත්තටම බං. ඇත්තටම. හලෝ මම මාස ගානකින් නෑ. රතු පාට මං කැමති නෑ. මේ ෆෝන් එක වැටුණා කාගේද? තව තියෙනවා. ඉවර නෑ. ආ මේ තව තියෙනවා බොරු අනේ. ඒ ඔක්කොම thank you. Thank you බනේ. ඒ ඇයි හලෝ ඔයා ඔයාට එකක් ගෙනාවේ නැද්ද? අපි ගෙනාවේ නෑ අපිට. මං මටත් ගෙනාවා. අර අලපන්. එහෙනම් ගෲප් එකේ මැසේජ් බලන්න කියලා. ඔව් දැන් බලන්න එතකොට තෑගි අඩුයිනේ. නේ? මං ලස්සනම එක ගත්තා. හරි. මං දාන්න. මේක තමයි වටිනම එක. ඔන්න ඔව් ඔව් ඒක තමයි වටින්නේ. ඔන්න ෂාරු මේ ටිකි. ටිකි. පොර කන්න එපා තියෙනවා තියෙනවා තියෙනවා. ඒක කෑම කෑම කෑම. දැන් එක්කෙනෙක්ට මේක මදි වෙලා තිබ්බා. මට තිබ්බා. මදි නේ හලෝ. හරි. අද මගේ නේ. මගේ ෆෝන් එක ඔෆ් වුණාද? අනේ. හරි. නෑ නෑ එච්චර ගාන නෑ. ගාන ගහලත් දන්නේ නෑ. ආ මට මට අවුල් වුණා ගාන ගලව ගන්න. අපි මේ ටික බිමේ තියලා ඉමුද මෙයා ටික දාන්න. නෑ එච්චර මේ නෑ නෑ ඔයා මෙහෙම උඩට උඩට තියන්න. නෑ අපි මෙහෙම තියලා ඉමු. ඔය තියලා තියාගමු. ලොකු දෙයක් නෑ සමහර විට ඔයාලා ගාව මේක වීඩියෝ කරපන්. මේ කතා කරන එක. මං මේ කර කර ඉන්නේ මං කර කර ඉන්නේ. ඔයාලා ගාව තියෙන්නත් පුළුවන් ඉතින්. මං හිතන ඇති කියලානේ. තියෙනවා තියෙනවා. මං දන්නේ නෑ තියෙනවා. මොනවාද? අනේ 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 මං ගාව කවදාවත් තිබිලා නෑ. අනේ නෑ. අඩේ ඉඳපන් බලන්. අනේ ලස්සන. ඇත්තටම ලස්සනයි මේ පින්ක් එක. ඉඳ. අනේ ඉන්න මං බලනවා මගේ පාට. අනේ අනේ පාට ඇවිල්ලා තියෙනවා. නෑ නෑ හරි හරි. නෑ අපි දැන් මාරු කරගමු. මං ගාව රෝස පාට එකක් තියෙනවා. අනේ මට වතුර බෝතලයක් දුන්නාට. මට බටේ තියෙනවා. මේ බටේ දාගන්න විදියක් නෑ. රේසර් දෙකක් බිම. මගේ එකත් වැටුණා මගේ එකත් වැටුණා. අඩේ thank you බං. අඩෝ ඇත්තටම මං හිතන්නේ අපි වෙන්නේ නැති මේ හොඳටම කරේ. අපි දෙන්න තමයි අපි දෙන්නා තමයි ගොන්නු දෙන්න වගේ. ඔයගොල්ලෝ හොඳට ගෙනල්ලා තියෙනවා. ඔව්. කියන්න එපා. රේසරයක්ද? මේ ඔබ නැත්තම් අපිට කණ්ඩත් නෑ. අපි තමයි මේ අපි තමයි හොඳටම කළේ මේක. ඔව් ඇත්ත ඇත්ත. හරි දැන් මං ඔයාට මේ ටිකත් ගන්න බලන්න. මට නෑ ඉතින් මගේ අනේ. කොහොම ඉන්න? එක බෑග් එකක් දෙන්න. රේසරයක් බිම. මගේ ගන්න. කොහොම ඉන්න ඉන්න. මේ මං හිතන්නේ නිෂුගේ. මගේ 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 මගේ. නෑ මගේ එක වැටුණා සුදු. මගෙත් වැටුණා. දෙකම ගනින් ඉතින්. හරි හරි thank රේසරේ ඔක්කොම. ඔව්. ඔක්කොම රේසරේ පරිස්සම් කරගන්න. රත්තරන් මේක මේවා කරන්නේ රේසරේ. එකක්. හරි ආසාවෙන් ගත්තා. ඒක විතරයි. උඹලාට කන්න ගෙදර ගිහිල්ලා. පොර කාලා ගත්ත කොහොමද? අඩෝ මල් ඩොට් ටී එකෙන්. මල් ඩොට් ටී එකෙන් කොහිලා ගන්න. Sponsored by මල් ඩොට් ටී. දැන් නම් පොර කාලා. ඕගොල්ලන්ට ඕක තමයි වටින්නේ මොකද උඹලා තරහ යනවා උඹලා උඹට තමයි තරහ යන්නේ.. හරි. දැන් ඔන්න. හැබැයි අර මේකයි මේක එකම පාටින් හම්බුනේ. ආ නෑ මේ පාට. ලස්සනයි. Thank you. ඔය වටින්න ඕන මේක නෙමෙයි අරක උඹ ගිහින් කොහෙද දැම්මා. මට සෑහෙන වටිනවා මේක. ඉතින් මේ තියෙන්නේ අපි බෙදාගත්තු තෑගි ටික. හිතුවේ නෑ මෙච්චර ගොඩක් එයි කියලා. ඉතින් අදට වීඩියෝ එක ඉවරද? ඉවරයි. ඉවර නෑ. ඉවරයි. ඉවරයි කිව්වට ඉවරම නෑ. එහෙනම් වීඩියෝ එක ඉවරයි. අපේ දවස ඉවර නෑ. එහෙනම් ඔයගොල්ලන්ට ව්ලොග් එකක් ගේන්නම් ගිහින් එන්නම්. බයි. ඉතින් මේ තියෙන්නේ මට හම්බුණ තෑගි අද කට්ටියගෙන්. මේකට මං ආසයි. මේකත් හරි ලස්සනයි. මේක තමයි වටින්නෙම. මේ තියෙන අපේ මිහිරු ජුවෙලර්ස් එකේ අක්කා දුන්න පෙන්ඩන්ට් එක. හරිම ලස්සනයි. මේ සමනලෙක් ඉන්නේ. ඔක්කොටම මේ වගේ ඔයා ගෙනත් තිබ්බා. මං දන්නේ නෑ කොහොමද මෙහෙම කරන්න කියලා. මට නම් මං එච්චර ධනපති නෑ මෙහෙම කරන්න. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. එහෙනම් ගිහින් බයි..